ආයිබෝවන් සුබ දවසක් SL News 1 YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අපි කතා කරන්න කරුණු කාරණා කිහිපයක් බලාපොරොත්තු වෙනවා. ඒ අතර ඉන්ධන පිළිබඳවත් ඒ වගේම ජනාධිපති අනුර කුමාර දිසානායක මැතිතුමා සිදු කරන ලද දැඩි ප්‍රකාශය පිළිබඳවත් ඒ වගේම තවත් කරුණු කාරණා කිහිපයක් ඔබත් එක්ක බෙදා ගන්න අප සූදානම් වෙනවා. ඉතින් වැඩි කතා නොකොට පළවෙනියටම ඔබත් එක්ක බෙදා ගන්න අපි බලාපොරොත්තු වෙන්නේ ඩොලර් ගිලින ඉන්ධන ආයතන 2026 මුල් මාස 6 කාලයේදී වැය මුදල පිළිබඳව වාර්තාවක් මේ වෙන විට මහ බැංකුව මගින් පෙන්වලා දීලා තියෙනවා. ඉතින් මේ වාර්තාවට අනුව 2026 වසරේ මුල් මාස 6 තුල එනම් ජනවාරි සිට ජුනි දක්වා කාලය තුල ශ්‍රී ලංකාවේ ඉන්ධන ආනයනය සඳහා වැය කළ මුදල ඇමරිකානු ඩොලර් මිලියන 3168.4ක් දක්වා ඉහළ ගොස් ඇති බව ශ්‍රී ලංකා මහ බැංකුව පවසනවා. එය 2025 වසරේ එම කාලය තුල ඉන්ධන ආනයනය සඳහා වැය කළ ඇමරිකානු ඩොලර් මිලියන 1995.7 හා සැසඳීමේදී 58.8ක ඉහළ යාමක් බව මහ බැංකුව වාර්තාවේ සඳහන් වෙනවා. මේ අතර අදාළ කාලය තුල බොරතල් ආනයන වියදමද ඇමරිකානු ඩොලර් මිලියන 479.5ක් දක්වා ඉහළ ගොස් ඇති අතර එය පෙර වසරේ අදාළ කාලයට සාපේක්ෂව 7.5ක වැඩිවීමක් දක්නට ලැබෙනවා. එමෙන්ම පිරිපහදු කළ khනිජ තෙල් ආනයනය සඳහා වැය කළ මුදල ඇමරිකානු ඩොලර් මිලියන 2538.6ක් දක්වා ඉහළ ගොස් ඇති අතර එය 78.7ක සැලකිය යුතු වර්ධනයක් බව මහ බැංකුව පෙන්වා දෙනවා. ගල් අඟුරු ආනයනය වියදමද අදාළ කාලය තුල ඇමරිකානු ඩොලර් මිලියන 150.4ක් දක්වා ඉහළ ගොස් ඇති අතර එය පෙර වසරේ එම කාලයට සාපේක්ෂව 116.1ක වැඩිවීමක් වෙනවා. ඒ අනුව 2026 වසරේ පළමු වර්ධය තුල ඉන්ධන සහ බලශක්ති ආශ්‍රිත ආනයන වියදම් සැලකිය යුතු ලෙස ඉහළ ගොස් ඇති බව මහ බැංකු වාර්තාවේ වැඩිදුරටත් පෙන්වා දෙනවා. මං හිතන්නේ තාම කාංචනට සල්ලි යනවද කොහෙද එහෙමයි. ඉතින් ඒ පුවතත් එක්කම නැවත අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ජනාධිපතිවරයා විසින් බරපතල ප්‍රකාශයක් සිදු කර තිබෙන බව අපිට වාර්තා වුණා. ඉතින් මේ ප්‍රකාශය පිළිබඳව අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා. මේ ප්‍රකාශයේ මුලින්ම මම මෙතන හැමදාම ඉන්නාවේ නෑ. ඕන වෙලාව කියන්න ලෑස්ති. නීතිඥ සංගමයට සැරට අමතලා අවදානමක් නොගෙන වෙනසක් සිදු කළ නොහැකි බවත් රටේ ජනතාව වෙනුවෙන් තමන්ම අවදානම ගන්නා බව ජනාධිපති අනුර කුමාර දිසානායක සඳහන් කරනවා. එම අවදානම හමුවේ තනතුරු අහිමි වෙනවා නම් එය ඉතාම හොඳින් බාරගෙන පිටත් වෙලා යන්න තමා සූදානම් බවත් තමන් මේවාවල හැමදාම ඉන්න බලාගෙන ආපු මිනිහෙක් නොවන බවද ජනාධිපති අනුර කුමාර දිසානායක සඳහන් කරනවා. ජනාධිපති අනුර කුමාර දිසානායක සඳහන් කළේ ඔබතුමාලා යම් ස්ථාවරයක සිට මෙතනට පැමිණෙන්නේ මම සැලකිය යුතු ප්‍රමාණයකින් පැමිණෙන්න උත්සාහ කරේ විවෘත මනසකින්. කෙසේ වුවත් අපේ රටේ සාකච්ඡාවෙන් පස්සේ ඕන දෙයක් කියන්න විවෘතයි. දෙවනුව ඔබතුමාලා කියන්න පුළුවන් මේක නීතිඥවරුන්ගේ සමස්තය කියලා. තව කෙනෙකුට කියන්න පුළුවන් සමස්තය නොවේ කියලා. තව කෙනෙකුට කියන්න පුළුවන් බහුතරය. තව කෙනෙකුට කියන්න පුළුවන් සුළුතරය. ඒක සියලු දෙනාටම විවෘතයි. තුන්වෙනුව මගේ ප්‍රවේශයේ තියෙන්නේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව තුළ. මම කිසිසේත්ම මගේ විධායක බලය හෝ අප සතුව තිබෙන බලයක් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවෙන් ඔබට පාවිච්චි කරන්න උපයෝගී කරගන්නේ නැහැ. උපුල් මහත්තයා කියපු අවදානම ඒ කියන්නේ මේ ව්‍යවස්ථා සංශෝධනය නිසා අනිත් ජනාධිපතිවරයාට යන්න ඕන. ඔබටත් යන්න වෙයි. මම යන්න ලෑස්ති. මම යන්න ලෑස්ති මිනිහෙක්. මම මේවවල වාඩි වෙන්න බලාගෙන ආපු මිනිහෙක් නෙවෙයි. ඒ වගේම මම මෙම වෙනස කිරීම සඳහා අවදානම ගන්න ලෑස්ති මිනිහෙක්. වෙනසක් මම හිතන්නේ නැහැ සිද්ධ වෙයි කියලා. අවදානමකින් තොරව වෙනසක් හැම විටම සිද්ධ වෙන්නේ අවදානමක් දරාගෙන. මම උදාහරණයක් කියන්නම්. පාස්කු පරීක්ෂණයේ දියත් කරලා තියෙන්නේ බුද්ධියංශ. මගේ ආරක්ෂාවට වග කියන්නේ තොවුන්. දැන් පරීක්ෂණ යනවා. ඒ තුල ජීවිත අවදානම් පවතින බව මම දන්නවා. නමුත් අවදානම දරාගන්නේ නැතුව වෙනසක් කරන්න පුළුවන් කියලා මම විශ්වාස කරන්නේ නැහැ. ඒ නිසා මම අවදානම ගන්න සූදානම්. මේ රටේ ජනතාව වෙනුවෙන් ඒ අවදානම හමුවේ මගේ තනතුර අහිමි වෙනවා නම් ඒ ඉතාම හොඳින් බාරගෙන මම පිටත් වෙලා යන්න ලෑස්ති. ඒකට මම සූදානම්. පැවති නීතිඥ සංගම් හමුවේදී ජනාධිපති අනුර කුමාර දිසානායක මේ බව වැඩිදුරටත් පෙන්වා දුන්නා. එම ප්‍රකාශය සමගම ජනපති වෙනස් වුණත් ආණ්ඩුව වෙනස් වෙන්නේ නැහැ. වත්මන් ආණ්ඩුව දිගටම රට කරවුණු ඇති බවත් ජනාධිපතිවරයා වෙනස්වද ආණ්ඩුව වෙනස් නොවන ඇති බවත් අමාත්‍ය කේ.ඩී. ලාල්කාන්ත මහතා මහනුවරදී අවධාරණය කළා. වැඩිදුරටත් අදහස් දැක්වූ අමාත්‍යවරයා මෙසේද කිව්වා. මින් ඉදිරියට තමන් කිසිදු දිනයක මහනුවර දිස්ත්‍රික්කයෙන් පාර්ලිමේන්තු මැතිවරණයකට ඉදිරිපත් වෙන්නේ නැහැ. රටට සේවය කිරීමට දේශපාලනය කිරීම හෝ
පාර්ලිමේන්තුවට යාමට අවශ්‍ය නැහැ. මහනුවරින් ඡන්දයට ඉදිරිපත් වූයේ ජනාධිපතිවරයා ඒ සඳහා බල කර සිටි නිසා පක්ෂ ලේකම් ටිල්වින් සිල්වා මහතා කිසි දිනක ඡන්දය ඉල්ලා නැහැ. එහෙත් ක්‍රියාකාරී දේශපාලනයේ නිරත වෙනවා. තමන් කිසිදු දිනයක පක්ෂය අතහැර යන්නේ නැහැ. පක්ෂය කඩාගෙන කිහිප දෙනෙක්ම ගියාද එහෙත් පක්ෂය හෙල්ලීමටවත් ඔවුන්ට හැකියුනේ නැහැ යනුවෙන් වැඩිදුරටත් අදහස් දක්වමින් ලාල්කාන්ත මහතා ප්‍රකාශ සිද්ධ කළා. මේ ප්‍රකාශයත් සමගම විපක්ෂයේ පැත්තමුත් කතාවක් එළියට ඇවිල්ලා. ඒ වෙන කාගෙන්වත් නෙවෙයි. අරගලයේදී මිනිමරා ආණ්ඩුව බේරගන්නත් අපට තිබුණා. නාමල්ගෙන් ප්‍රකාශයක්. අත්තනගල ප්‍රදේශයේ පැවති ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ පක්ෂ ප්‍රවර්තන රැස්වීමක් අමතමින් එම පක්ෂයේ ජාතික සංවිධායක පාර්ලිමේන්තු මන්ත්‍රී නාමා රාජපක්ෂ මහතා ප්‍රකාශ කළේ අරගලයේ පැවති සමයේ හමුදාව සහ පොලිසිය යොදා ගනිමින් දහස් ගණනක් ඝාතනය කර හෝ ආණ්ඩුව ආරක්ෂා කර ගැනීමේ අවස්ථාව තිබුණ නමුත් Taman එසේ නොකළ බවයි. එලෙස කටයුතු කළේ නම් Tamanද අද ජීවිතුන් අතර නොසිටීමට ඉඩ තිබූ බව සඳහන් කළ ඒ මහතා ජනතාවගේ පැත්තේ සිටගනිමින් සමාජ විපතකින් මෙරට තරුණයන් මුදා ගැනීමට අඩියක් පස්සට තැබීම නිවටකමක් ලෙස ආණ්ඩුව සහ ඊට සම්බන්ධ පිරිස් සිතන්නේ නම් එය ඔවුන්ට සිදු වැරදීමක් බව පෙන්වා දුන්නා. ජොහාන් බාසුර්ගේ වාර්තාවක් ඇසුරෙන් බන්ධනාගාර තුළ ඇතිවන නොසන්සුන්තා විපක්ෂයේ හෝ නාමල්ගේ වැඩක් ලෙස ජනාධිපතිවරයා ඇතුළු ආණ්ඩුව හඳුන්වා දීමට උත්සාහ කරන බව පැවසූ මන්ත්‍රීවරයා තමන් දෙස බලන විට ආණ්ඩුවට තමන් බලවත් පුද්ගලයෙකු ලෙස පෙනෙන්නේදයි ප්‍රශ්න කර සිටියා. එමෙන්ම ආණ්ඩුවට එරෙහිව ගොඩනැගෙන ජනහඬ මර්ධනය කිරීමට සඳහා විපක්ෂ දේශපාලන බලවේග සිවිල් සංවිධාන ස්වේච්ඡා සංවිධාන මෙන්ම මහා සංඝරත්නය මර්ධනය කිරීමට පියවර ගනිමින් සිටින බවටද හෙතම චෝදනා කළා. තමන් ජනතාවට දුන් අසීමිත පොරොන්දු දිනින් දින කඩ කරමින් ජනතාව ලබා දුන් ඡන්දය අව탁සේරු කරමින් ආණ්ඩුව ඒකාධිපති පාලනයක් දෙසට රටගෙන යමින් සිටින බවද ඔහු කියා සිටියා. මෙරට ජනතාව අද වන විට දැඩි ආර්ථික පීඩනයකට ලක්ව සිටින බව පෙන්වා දුන් නාමා රාජපක්ෂ මහතා ආණ්ඩුව දිනෙන් දින බදු ප්‍රතිපත්තිය වෙනස් කරමින් තමන්ට හිතවත් තමන් සමග සිටින හා තමන්ට යම් වාසියක් ලබා දෙන පිරිස් තෝරාගෙන අසීමිත බදු සහන ලබා දීමට කටයුතු කරන බව ප්‍රකාශ කළා. එහෙත් රටේ සාමාන්‍ය ජනතාව වැඩ කරන ජනතාව දෛනික ආදායම් ලාභීන් සහ මාසික වේතනයට වැඩ කරන ජනතාව මත අසීමිත බදු බරක් පටවමින් පාලන කටයුතු ඉදිරියට ගෙන යන බවටද මන්ත්‍රීවරයා චෝදනා කළා. ජනාධිපතිවරයා පාර්ලිමේන්තුවට පැමිණ රාජ්‍ය ගිණුම්වල ට්‍රිලියන ගණනින් මුදල් තිබෙන බව ප්‍රකාශ කළද ආණ්ඩුවේ වගකීම විය යුත්තේ මිලියන බිලියන හෝ ට්‍රිලියන ගණනින් මුදල් සෙවිය හැකි ව්‍යවසායකයන් හා පුරවැසියන් බිහි කිරීම මෙන්ම තමන් ලබන ආදායමට සරිලන පරිදි වියදම් දරා ගනිමින් සතුටින් ජීවත් විය හැකි ජනතාවක් නිර්මාණය කිරීම බව ඔහු පැහැදිලි කළා. එම වගකීම පැහැර හැර ඇති ආණ්ඩුව ගිණුම්වල මුදල් තිබෙන බවට පම්පෝරි ගැසුවද අවසානයේ හැකර්වරයෙකු පැන එම ට්‍රිලියන ගණනින් වූ මුදල් කොල්ලකා වැරදි ගිණුම්වලට තැන්පත් කර ඇති බව පාර්ලිමේන්තු කමිටුවලදී පිළිගෙන ඇති බව මන්ත්‍රීවරයා සඳහන් කළා. එම පාඩුව පියවා ගැනීමට ජනතාව පිට බදු බර පටවන බවත් ආණ්ඩුවේ වංචාව දූෂණය නොහැකියාව සහ අකාර්යක්ෂමතාවය වෙනුවෙන් දිනෙන් දින වැඩි වෙන බදු බර හරහා වන්දි ගෙවීමට මහ ජනතාවට සිදු ඇති බවත් ඔහු වැඩිදුරටත් පෙන්වා දුන්නා. මේ අදහස් පිළිබඳව ඔබ මොකද හිතන්නේ? රටේ පුරවැසියෙක් හැටියට රටට බදු ගෙවන පුද්ගලයෙක් හැටියට හරි විදිහකට ආණ්ඩුව රැගෙන යනවාද? එහෙම නැත්නම් මේ ආණ්ඩුවේ දෝෂ සහිතව වැඩ කටයුතු සිද්ධ වෙනවාද? එහෙම නැත්නම් පුංචි පුංචි හෝ අඩුපාඩුකම් මත යම් පෙරලිකාරී තත්ත්වයක් ගොඩනගෙනවාද කියන එක තීරණය ඔබ සතුයි. මෙවැනි වටිනා කියන වීඩියෝවකින් නැවත හමු වීමේ බලාපොරොත්තුවෙන් අදට අපි ඔබෙන් සමුගන්නවා. සුබ දවසක්. subscribe කරලා තියාගන්න. වීඩියෝ එකට like එකක් දාන්නත් අමතක කරන්න එපා. ඔබේ අදහස් පහලින් කමෙන්ට් කරන්න. අනිවාර්යයෙන්ම නැවත හමු වෙමු. සුබ දවසක්.